තනියම ඉන්නේ. හරි. අපි දෙන්න මචං මොලොන්ට බැස්සා නම් අපි ඔක්කොටම ගහන්න පුළුවන්. නැද්ද මං කියන්නේ? අහපන් දැන් මෙහෙම කරමු මචං. හා. අපි දෙන්න ෂේප් එක ටීම් එකට සෙට් කරගමු. උන් ඉතින් මචං උඩ ගිහලා යටි කුරු වෙන්න ඈ. බලපන් යකෝ ග්‍රවුන්ඩ් එකේ කට්ටිය. අරගෙ මුත් ඉන්නවා බලහන්. ඔව් නෑ උන් ඉඳ අර උන් ඇවිල්ලාද බං? බයික් එකේ යන් තියෙනවා මචං. අම්මට බං අර ඉන්නේ බං. උන් බලපන් ඔක්කොටම ගහමු මචං මේ වයිස් සෙට් ඔක්කොටම දමා ගන්න ගහමු ඈ. අර දැන් මං බලපන්. දැන් යමන් ඉස්සෙල්ලා මං ගැම්මට යනවා. ඒ බය වෙන්න එපා යකෝ ඩ්‍රයිවිං ප්‍රගුණ කරලා ඉන්නේ. උඹ දන්නවා යකෝ මං කවුද කියලා. Cricket ලොව කලබා පිටිය යළි සරසා ඒකුව ජයගමු ලොවම ජයගමු සිංහනාද පතුරා ඒකුව ජයගමු රොක් වී ජයගමු සටන ජයගමු රටම ජයගමු ලොවේ සියලු විට ජය ගී හඬ නංවා. One hour later. දාගන්න දාගන්න දාගන්න. මොනාද මල්ලි අර බෝලයක් දාගන්න පණක් නෑනේ. මේ හෙල්මට් දාන හින්දා වදින්නෙත් නෑ. අඩෝ. ගහන. මේකට ගහපන්නෝ. ඔය අයිඩෝ. එකයි එකයිනේ. යකෝ තව බෝල් දෙකක් තියෙනවා ඈ. උඹලා වයිට් දැම්මේ ඔක්කොම. කොහෙටද බෝලේ ගියේ? යකෝ අච්චර අර පැත්තට වනපු බෝලේ නේ බං උඹලා මේ පිස්සු බං උඹලා මහා. අඩේ නම් මට වර්ණ පරයි විතරයි. වර්ණ පර නේද ඇස් දෙක වපර එතකොට. යමන් අර යකෝ මේ උඹලා මොකටද බය වෙන්නේ කියපන්. අලි පෙත්තක් බං ඈ. ඒ බලහන් කරු පදයෙන් අර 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 බයලා තියෙන්නේ. යකෝ අන් දෙක පේන්නේ දරකගේ. බලකෝ අන් දෙකේ කටයි ඔය අලියෙක්. යකෝ මම අලියෙක් කියලා දැකලා උඹලා බය වෙයිද බං? උඹලා බය වුණේ අනේ නිකන් පලයන් බය. කලින් බැට් එක. යකෝ මම බය නෑ යකෝ. මම නෙමෙයි තොට වපරේ. උඹට බය වුණේ නෑ. බය නෑ බං උඹ බය නෑ. පරක් ආවොත් අපි දැන් උඹට යන්න. අපේ අතට මුකුත් නෑ අපි හොඳට යාළුවෝ. ඒ මේ කැලේ කොහොමද බං බෝලේ හොයන්නේ? 100ක පළ පුරුද්දක් තියෙනවා. මේ අතන වෙන්නේ බං. මේ ගන්න බං. දැන් මොකද කරන්න කියන්නේ බෝලේ හොයන්න දැන් මං ඉතින් දැන් මේක ඕනේ නේ දැන් අපේ බෝලේ තියෙන්නේ මෙහෙම කරපන් හා. ඔය ඔසියට ඇයි යන්න. හා උඹලා තුන් දෙනා අර පැත්තෙන් බලන් මම මුයි මෙහින් යන්න. හරි, එමු. හරි. මේ බෝලේ හෙවුනොත් අයිය හුවක් දීපන් ඈ. හරි. හරි හරි මචං. ඒ අපි යමන් හරි යමන්. ඒ බලන් වරෙන් ඒ බෝලේ කොහෙද දන්නේ ගාව රැඳුනක් දන්නේ නේද? ඒක තමයි. අඩෝ තාත්තා මේ කරුණ වෙනවලු බං තියෙනවා. හ්ම් මේක තමයි. ඔය ගන්න දැන්. මොකද රෙන්නේ? පැත්තට යන්න. උන් කොයි ගාවේ තියෙන අනික් එක? කොයි යන්නේ? ඊ. යා. ලක්ෂණ. ඒ ඌ මැරලා බා. පොඩ්ඩක් බලන්න පොඩ්ඩක් බලන්න. මඩ වෙනවද? මේ මොකද කරන්නේ බේ ඉෂ්. සද්දයක් වුණා බා. ඒ කොහෙද? ඒ සද්දයක් වුණා බා. බේරගනින් කියනවා බා. බේරගන්න. මුත්තු. එහෙම? ඒ සීරියස්ලි? කොහින්ද බං එන්නේ? මේ පැත්තේ නේ බා. යමු බලන්න පොඩ්ඩක්. කවුද බං? මේ වරෙන් මං ගාව. ඔය එක ඉඳන් බලපන් ආයි කෑ ගහන්න බලපන්. දැන් නෑ බා. කවුද බා? ඒ කියන්නේ අපේ කන් දෙකේ ප්‍රශ්නයක් බං. මේ සද්දයක් නෑ බා. ඊ අර බෑ සද්ද එනවා වරෙන් පොඩ්ඩක් බෑ. බය නෑ උඹ උඹ බය නෑ කියලා දරදෙනේ බං මොකද්ද ඩෝක් එක උඹ. උන් කෑ ගහන සද්දයක් එහෙම අහලා හරි දැන් ෂුවර් ඌ ඌ හොයන්නේ බං. සද්දයක් නෑ බා. ඊ අර ඊ ඔතන අර ඉන්නේ. අර ඉන්නේ. ඊ බලන් බලන් කියලා. ඒ බලන් බලන්. ඒ ඌට මේ වැඩ කරනවා බං. ඌට මේ සිහිය. මොකද කරන්නේ අපි? ඉතින් පොඩි දේ මං උසිරිය බලන්න ඉන්න කවුද ඉන්නවද කියලා. උඹ උඹ පුළුවන් තනි මෑන් මං මුගාව ඉන්න. හරි ඔය මං ටක් ගාලා එන්න. හරි. ඒ පවන් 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 ඒ ඒ ඒ මං කරා බුද්ධියක් තියෙනවා. ඈ මොකද්ද? උඹට මොකද වෙලා ඉන්නේ? මොකද්ද බං තිබ්බේ? ඒ පවන් අඩෝ උඹට මොකද උනේ බං? ඒ අඩෝ උඹ ආතල් යන්නේ නේ මට දෙන්නේ. ඒ මොකද්ද උනේ? මං කරා බුද්ධියක් තියෙනවා මෙතන. ඒ කියන්නේ මොකද්ද උනේ? උඹ කොහෙද යන්නේ? උඹ යනවද? යන්න එපා ගිජපන් තනියම යන්නේ කොහෙද? ඉඳපන් යකෝ කොහෙද යන්නේ? කොහෙටද යන්නේ? යමන් කොහෙට? මේ අම්මට කවිද බං? ඒ ඒ කවිද? ඒ ඒ ඒ කවිද? ඒ ගැව්වා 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 ගැව්වා. කවුද ගැව්වේ? ගැව්වා ගැව්වා. ඒ සතෙක් ගාව කරි බං. කවුද? මොන වගේ එකෙක්ද? මොන වගේද? මං දන්නේ නෑ බං දැක්කේ නෑ මං විය සිල් බඩ ගැව්වා. ඊට පස්සේ ඊ ගැහුවා බං. ගැහුවා. කවුද බං මේ පිටස්ස? මොකක් හරි තියෙනවා ඉන්න බෑ මෙතන මේ බෝලයක් උන්නේ යම. මෙතන මොකක් හරි තියෙනවා බං. ඒක ත්‍රිලක්ෂණය. උගේ බොඩිය. උගේ බොඩි එක. ඒ යමන් ඉතින් කැලේ යමන්. කැලේ යමන්. දැන් අපි රුම් කතාව. යමන් බලන්න යමන්. ඉතින් යමන් ජෙනි යමන් මට යන්න කැලෙන්. ඒ කොයි බං මෙතන දෙන්න? ඒ යමන් නෑ බං. ඒ ඒ උණ්ඩ. ඒ අඩු උණ්ඩ නෑ බං. ඒ දැන් මොකද කරන්නේ? මේ මෙතන කැලේ ඉන්න බෑ අපි යමන්. අපි ගමේ කවුරු අරන් ඇවිල්ලා යමු බං. ටක් ගාලා යමන්. ටක් ගාලා යමන් යකෝ මෙතන ඉන්න බෑ. හරි. ඒ බං මොකද කරන්නේ දැන්? මොනවත් කරන්න දැන් හෙට උදේ පාන්දරම ඇවිල්ලා මේ උන් ඔක්කොම මම ගමේ එක එක කඩහන එමු. අපි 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 කැලේ හරි ඉන්න බෑ අපි ගෙවල් වලට. නෑ නෑ කරුලි නේ යමන්. බලහන් බං. ගියේ කී දෙනාද?.